ආයිබෝන් ඇග්‍රොටෙක් සොලියුෂන් ශ්‍රී ලංකා YouTube channel එකට ඔබව සාදරයෙන් පිළිගන්නවා. අභියෝගාත්මක මහ කන්නයක් අවසන් වුණා. ඒත් එක්කම කඩිමුඩියේ යල් කන්නයක් පටන් ගන්න යන්නේ. මේ යල් කන්නේ ආරම්භයත් එක්ක ගොවිමාතුරු කඩිමුඩියේ බිත්තර වී හොයන්න පටන් අරගන්නවා. ඒක නිසා අද වීඩියෝ එක මගින් මම ඔබව දැනුවත් කරන්න හිතුවා මේ බිත්තර වී කොහොමද නිෂ්පාදනය කරන්නේ? ඒවා නිෂ්පාදනය කරන පර්යේෂණ ආයතන මොනවද? සහ මේ පර්යේෂණ ආයතන වලින් මේ විතර වී හඳුන්වා දෙනකොට ඒවා වර්ගීකරණය කරලා තියෙන්නේ කොහොමද? සහ අපේ රටේ වී සාල් කොහොමද වර්ගීකරණය කරලා තියෙන්නේ? සහ අපි විතර වී වයස් කාණ්ඩ අනුව කොහොමද තෝරගන්නේ කියන කරුණු පිළිබඳව ඔබව දැනුවත් කරන්න. අපි එහෙනම් ඒ ගැන කතා කරන්න ඊට කලින් ඔබ තවම ඇග්‍රොටෙක් සොලියුෂන් YouTube channel එක subscribe කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරන්න. රැඳී සිටින්න අපගේ කෘෂිකාර්මික දැනුවත් කිරීම එක්ක ඔබට නිරන්තරයෙන් ඉදිරි කාලයේදී වී වගාවේ විවිධ දැනුවත් කිරීම සමග සම්බන්ධ වීමේ හැකියාවක් තියෙන නිසා. එහෙමනම් අපි අද බිත්තර වී ගැන කතා කරමු. අපි මුලින්ම ටිකක් හොයලා බලමු වී වගාවේ ලංකාවේ මොන වගේ වපසරියකද මේ වෙනකොට තියෙන්නේ කියලා. ඒතර පසුගිය වාර්ෂික දත්තයක් සලකා බැලුවම ඇත්තෙන්ම වර්ෂයකට හෙක්ටයාර ලක්ෂ 13කට වැඩිය ලංකාවේ වී වගා වෙනවා. සාමාන්‍යයෙන් මහ කණ්ඩයකට ලක්ෂ 8කට වැඩි ප්‍රමාණයක්, ඒ වගේම යල් කණ්ඩයකට හෙක්ටයාර ලක්ෂ 5කට වැඩි ප්‍රමාණයක වී වගා වෙනවා මුළු ලංකාව පුරාම. මේ වගේ වී වගා වපසරය තුළින් වාර්ෂිකව ලංකාව තුළ වී මෙට්‍රික් ටොන් මිලියන 3.7ක් පමණ නිෂ්පාදනය කරනවා. එතකොට ඒ සඳහා ශ්‍රී ලාංකීය ගොවි පවුල් මිලියන 2.1ක් පමණ මේ සඳහා දායකත්වය දක්වනවා. එතකොට මේ තරම් වී වගා වපසරයක් වගා කරන්න වාර්ෂිකව අවශ්‍ය වෙනවා බීජ වී එහෙම නැත්නම් බිත්තර වී බුසල් ලක්ෂ 65කට වැඩි ප්‍රමාණයක්. එතකොට මේ අවශ්‍යතාවය අපිට සපුර ගන්න වෙන්නේ අපි මේ වාර්ෂිකව නිෂ්පාදනය කරන මෙට්‍රික් ටොන් මිලියන 3.7ෙන්ම තමයි මේ ලක්ෂ 65ත් අපිට සපය ගන්න වෙන්නේ. ඒ අනුව මහ කන්නයකට බිත්තර වී බුසල් ලක්ෂ 40කට වැඩි ප්‍රමාණයක්, යල් කන්නයකට බිත්තර වී බුසල් ලක්ෂ 25කට වැඩි ප්‍රමාණයක් වාර්ෂිකව අපිට අවශ්‍ය වෙනවා. අපි ටිකක් බලමු මේ අපි ලංකාවේ වගා කරන වී වර්ග එහෙම නැත්නම් අපි පරිභෝජනයට ගන්නා සහල් වර්ග කොහොමද අපිට සරලව මේ වර්ගීකරණය කරලා අඳුර ගන්න පුළුවන් වෙන්නේ කියලා. මම හිතන්නේ ගොඩක් අය මේක පටලව ගන්නවා. ඇත්තෙන්ම අපි මූලිකව සලකා බැලුවම මේ ලංකාවේ ප්‍රධාන වශයෙන්ම වී වර්ග එහෙම නැත්නම් වී වලින් සහල්ගත තම සහල් වර්ග ප්‍රධාන වශයෙන් අපිට ප්‍රමාණය අනුව කොටස් දෙකකට වෙන් කරලා අඳුර ගන්න පුළුවන්. දිග වී එහෙම නැත්නම් නාඩු සහ කෙටි වී, අපි කෙටි වලට සම්බා කියලා කියනවා. මේ විදිහට ප්‍රධාන වශයෙන් අපිට ප්‍රමාණය අනුව කාණ්ඩ කරලා මූලිකව හඳුනා ගන්න පුළුවන්. ඊට අමතරව වර්ණය අනුව අපිට නැවත වර්ගීකරණයකට යන්න පුළුවන්. රතු නාඩු, සුදු නාඩු වශයෙන්. ඒ වගේම සම්බා ගත්තම සුදු සම්බා, රතු සම්බා විදියට අපිට ඒ විදිහට කාණ්ඩ කරන්න පුළුවන්. ඒ අනුව මේ විදිහට තමයි අපේ ලංකාවේ වී එහෙම නැත්නම් සහල් අපිට වර්ග කරලා ප්‍රමාණාත්මක සහ වර්ණය අනුව හඳුනා ගන්න පුළුවන් වෙන්නේ. අපි ඉස්සර වගා කරේ පාරම්පරික වී වර්ග එහෙම නැත්නම් දේශීය වී වර්ග. කාලයත් එක්ක යනකොට මේ දේශීය වී වර්ගවල නිෂ්පාදනය අපිට ප්‍රමාණවත් මදි වුණා. ඒ වගේම ඒ වී වල වගා කරන්න ගියාම ගැටලු රාශියක් එහෙම නැත්නම් ප්‍රායෝගිකව එක්කෝ ලෙඩ රෝග වැඩි, එහෙම නැත්නම් ඇද වැටීම් වැඩි, එහෙම නැත්නම් බීජ හැලෙනවා, මේ වගේ දුර්වලතා ගොඩක් තිබ්බා. සහ අපේ අවශ්‍යතාව වැඩි වෙනවත් එක්ක මේකේ නිෂ්පාදනය අපිට මදි වුණා. ඒ අනුව තමයි කෘෂිකර්ම දෙපාර්තමේන්තුව මැදිහත් වීමෙන් මේ පැරණි වී ප්‍රභේද වල හොඳ ලක්ෂණ ටික එකතු කරගෙන වැඩි දියුණු කළ වී ප්‍රභේද හදන්න පටන් ගත්තේ. ඒ අනුව ලංකාවේ කෘෂිකර්ම දෙපාර්තමේන්තුව සම්බන්ධ වී පරීක්ෂණ ආයතන රාශියක් තියෙනවා. ඒ අතරින් ප්‍රධාන වී පරීක්ෂණ ආයතන 4ක් තියෙනවා ලංකාව පුරාම විසිරලා. ඒ පරීක්ෂණ ආයතන 4ෙන් තමයි
අපි මේ දැන් වර්තමානයේ භාවිතා කරන වැඩි දියුණු කරන ලද වී ප්‍රභේද හඳුන්වා දීලා තියෙනවා. එතකොට එහෙම ගත්තම ලංකාවේ ප්‍රධාන වී පර්යේෂණ ආයතන 4ක් තියෙනවා අතන. බතලේගොඩ වී පර්යේෂණ ආයතනය, ලබුදුව වී පර්යේෂණ ආයතනය, අම්බලන්තොට වී පර්යේෂණ ආයතනය සහ බෝම්බුවල වී පර්යේෂණ ආයතනය වශයෙන්. ඊට අමතරව උප පර්යේෂණ ආයතන ලංකාව පුරාම වීදිලා තිනවා. ඒ පර්යේෂණ මධ්‍යස්ථානවලත් විවිධ මේ වී ප්‍රභේද වලට වගේම වෙනත් භෝග වලටත් විවිධ පර්යේෂණ කටයුතු විවිධ අත්හදා බැලීම් සිදු කරනවා මූලිකව මේ පර්යේෂණ ආයතන වලට සහායක් විදියට. එතකොට මේ වී ප්‍රභේදයක් ගොවීන්ට වී වගා කරන පිරිසට හඳුන්වා දීමේදී මේ පර්යේෂණ ආයතන මගින් මේ දේශීය ප්‍රභේද මගින් තෝරලා බේරලා හොඳ ලක්ෂණ තියෙන වැඩි දියුණු කරන ප්‍රභේදයක් හදනකොට ඒක ලොකු සංකීර්ණ ක්‍රියාවලියක්. මේ සඳහා එක වී ප්‍රභේදයක් සමහරවිට නිදහස් කරන්න අවුරුදු 8ක් 10ක් 12ක් වගේ කාලයක් වැය වෙනවා. ඒතර මේ ක්‍රමානුකූල වෙන වැඩපිළිවෙල ඒ අපේ කෘෂි දෙපාර්තමේන්තුවට සම්බන්ධ පර්යේෂණ නිලධාරීන් ලොකු කාර්යභාරයක්, ලොකු වෙහසක්, ලොකු කැපකිරීමක් කරනවා මේ වී ප්‍රභේදයක් අපිට එළියට අරන් දෙන්න. මූලිකව වී පර්යේෂණ ආයතන මගින් යාන මුම් කරලා හොඳ ලක්ෂණ තියෙන වී ප්‍රභේදයක් හදාගෙන ක්‍රමානුකූලව ඒ ප්‍රභේදයේ ප්‍රමාණය සහ ඒ වගේ ලක්ෂණ අනුව තෝරගෙන ඇවිල්ලා හොඳම වී ප්‍රභේදය ආවට පස්සේ එළියට එහෙම නැත්නම් දෙපාර්තමේන්තු අධීක්ෂණය යටතේ ගොවීන්ගේ ක්ෂේත්‍රවල අත්හදා බැලීම් කරලා ඒ අත්හදා බැලීම් සාර්ථක වුණාන් පස්සේ ඒකිනුත් හොඳටම තේරෙන වී ප්‍රභේදය ගොවිපල්ලාන්සෙට දීලා ගොවිපල්ලාන්සෙන් අභිජනනය කරලා ඊට පස්සේ තමයි ගොවීන් අතරට මේ බීජ වී ටික යන්නේ. ඊළඟට බලමු කොහොමද මේ වී වර්ගයක් නාමකරණය කරන්නේ. එහෙනම් වී ප්‍රභේදයක් නාමකරණය කරන්නේ කියලා. ඇත්තටම මේ නාමකරණය කිරීමේදී අපි දන්නවා මේ අපිට දැන් හුරු නම් කීපයක් තියෙනවා. උදාහරණයක් විදියට ගත්තම BG 250, BG 352, AT 378, LD 365 මේ වගේ නම් වලින් තමයි වී වර්ග හඳුන්වන්නේ. එතකොට මේ හඳුන්වනකොට අපිට පේනවා ඉංග්‍රීසි අකුරු දෙකක් ඉස්සරහින් කියවෙනවා, පසුපසින් අංකයක් කියවෙනවා. එතකොට මේ ඉංග්‍රීසි අකුරු වලින් සහ අංක වලින් කියවෙන දේ තමයි මුලින්ම තියෙන ඉංග්‍රීසි අකුරු දෙකෙන් කියවෙන්නේ අතරම මම අර කලින් සඳහන් කරපු පර්යේෂණ ආයතනයේ නම. පර්යේෂණ ආයතනයේ නම තමයි මුලින්ම ඉංග්‍රීසි අකුරු දෙකෙන් කියවෙන්නේ. ඒ අනුව බතලේගොඩ කියනකොට BG විදියට, අම්බලන්තොට කියනකොට AT විදියට, ලබුදුව කියනකොට LD විදියට, බෝම්බුවල පර්යේෂණ ආයතනයේ නමින් කියනකොට BW විදියට තමයි නාමකරණය කරලා තියෙන්නේ. ඊට පසුව තියෙන අංක වලින් කියවෙන්නේ මේක කොච්චර වයස් කාණ්ඩයකට එහෙම නැත්නම් මොන වයස් කාණ්ඩයට අයත්ද කියන එක තමයි ඊළඟ අංක වලින් කියවෙන්නේ. මේ මෑතක තමයි මේ වර්ගීකරණයට සකස් කරේ අතරම මේ වර්ගීකරණය හැදුවේ. ඒ අනුව 250 ඉඳලා 299ට AB ප්‍රභේදය මාස දෙකමාරේ වී ප්‍රභේදයක් විදිහට තමයි හඳුනා ගන්න පුළුවන් වෙන්නේ. යම් වී ප්‍රභේදයක අංකය 300 ඉඳලා 349 දක්වා තියෙනවා නම් ඒ වී ප්‍රභේදය මාස 3 වී කාණ්ඩයක් විදිහට තමයි ගණනය. ඒ සඳහා මාස 3ක කාලයක් තමයි ගත වෙන්නේ. යම් වී ප්‍රභේදයක අංකය 350 ඉඳලා 399 දක්වා තියෙනවා නම් ඒ වී කාණ්ඩය මාස 3මාරයි වයස් කාණ්ඩයට තමයි ගණනන්නේ. තවත් වී කාණ්ඩයක අංකය 400 ඉඳලා 449ට දෙනවා නම් ඒ වී ප්‍රභේදය මාස 4 වී කාණ්ඩයට එතන මාස 4ක් ගත වෙන වී වර්ගයක් විදිහට තමයි හඳුන්වා දෙන්න පුළුවන් වෙන්නේ. එහෙමනම් මම හිතනවා අද වීඩියෝ එක මගින් මේ ලංකාවේ අපි භාවිතා කරන ජනප්‍රිය වී ප්‍රභේද කොහොමද හඳුනගන්නේ? ඒවා නාමකරණය කරලා දෙන්නේ කොහොමද? අපි පරිභෝජනය කරන වී සහ කොහොමද වර්ගීකරණය කරන්නේ? සහ ලංකාවේ මේ වී නිෂ්පාදනය කරන පර්යේෂණ ආයතන සහ ඒ වගේ වැඩපිළිවෙල පිළිබඳව අවබෝධයක් ලැබෙන්න ඇති. එහෙමනම් ඔබ ඉදිරියට රැඳී සිටින්න අපගේ මෙවැනිම වීඩියෝ
දැනුවත් කිරීම සමග අපි ඉදිරියට මේ බිත්තරවි සහ එහා බැඳුණු තාක්ෂණික කාරණා පිළිබඳ ප්‍රභේද ලක්ෂණ පිළිබඳ කෘෂිකාර්මික තොරතුරු පිළිබඳ ඔබව දැනුවත් කරන්න බලාපොරොත්තු වෙනවා. තවදුරටත් මේ සම්බන්ධව ඔබට ගැටලුවක් ප්‍රශ්නයක් තියෙනවා නම් අපේ WhatsApp දුරකථන අංකය හරහා සම්බන්ධ වෙන්න කරුණු නිරවුල් කරගන්න ඒ පිළිබඳ අවබෝධය වැඩි කරගන්න ගැටලු විසඳගන්න Agrotech Solutions ශ්‍රී ලංකා YouTube channel එක සම්බන්ධ වෙන්න. එහෙමනම් අද වීඩියෝ එකෙන් සමගන්නවා නැවත මෙවැනිම තාක්ෂණික තොරතුරක් දැනුවත් කිරීමෙන් හමු වෙන්න බලාපොරොත්තු වෙයි. ඔබ සැමට අයිබෝවන්.